2023 Yoshithට හදන 12 Gen i7 build එක. ඔයාගේ අලුත්ම PC එකට Windows 10 OEM key එකක් ගන්න. එහෙම නැත්නම් ඔයාගේ PC එකට Office 2021 Pro අලුත්ම සංස්කරණය ලබා ගන්න අවශ්‍යයි නම් cdkeyoffer.com වෙබ්සයිට් එක හරහා ඔයාට ඒක ලබා ගන්න පුළුවන්. මෙතනදී පල්ලෙහා තියෙන links පාවිච්චි කරලා ඔයාට CK2.0 කියන කෝඩ් එක පාවිච්චි කිරීම හරහා 30% දක්වා ඩිස්කවුන්ට් එකක් ලබා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේ සයිට් එකෙන් පර්චේස් කරන්න ඔයාට පුළුවන් ඔයාගේ Facebook එහෙමත් නැත්නම් Google ප්‍රොෆයිල් එක පාවිච්චි කරලා බොහොම පහසුවෙන් log වෙන්න. වයසාදරින් පිළිගන්න තවත් ඉන්ට්‍රස්ටිං බිල්ඩ් වීඩියෝ එකකට. ඉතින් අද 2023 අපි බිල්ඩ් කරන්න යනවා 12 Gen i7 සිස්ටම් එකක්. ඉතින් මෙතනදී මේ සිස්ටම් එක හදන්නේ යොෂිතට. එයාට අවශ්‍ය නැගේ වැඩ කටයුතු හැම දෙයක්ම කරන්න විශේෂයෙන්ම මෙතනදී ඔයගොල්ලෝ බැලුවොත් එහෙම i7 එකක් එක්ක අපි යන්නේ 1660 Ti GPU එකකට RTX නෙවෙයි. මේ හැම දෙයක් එක්කම එයාගේ overall වැඩ කරගන්න තමයි මේ බිල්ඩ් එක හදන්නේ. ඉතින් මෙතනදී පාර්ට්ස් ටික පික් කරන්නෙත් යොෂිතම තමයි. එයාට අවශ්‍ය වෙනවා හොඳ සිස්ටම් එකක් හදාගන්න කාලයක් අප්ග්‍රේඩ් නොකර අවුරුදු 4-5ක් යනකම් පාවිච්චි කරන්න. ඉතින් කියන්න අවශ්‍ය දේ තමයි 2023 දී අපිට 13 gen තියෙනවා. හැබැයි 13 gen කියද්දි 1700 socket එකත් එක්ක අපිට වෙනස්කම් සිද්ධ වෙනවා 12 gen එකේ ඉඳලා 13 gen එකට. හැබැයි මේ ජෙනරේෂන් දෙකම ගත්තොත් සාමාන්‍ය ආකිටෙක්චර් එක එහෙම නැත්නම් පාවිච්චි කරන ටෙක්නොලොජි එක සමානයි. හැබැයි ෆයින් ටියුනින් එක 13 gen ටිකක් විතර ඉදිරියෙන් ඉන්නවා. කොහොම වෙතත් තවමත් 12 gen කියලා කියන්නේ අපිට වැඩ ගොඩක් කරගන්න පුළුවන් සිස්ටම් එකක්. එහෙම නැත්නම් CPU එකක් සහ overall සිස්ටම් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් අපි යමු parts වලට. මම තෝරගෙන තියෙන යොෂිත තෝරගෙන තියෙන මෙතනදී 12700F CPU එකක් තෝරගෙන තියෙනවා. ඉතින් විශේෂයෙන්ම price cut down කරන්න හොඳ solution එකක් මේ F series processors. සාමාන්‍යයෙන් F series කියලා කියන්නේ අපේ Intel CPU එකක අන්තිමට F අකුර තියෙනවා නම් එතනින් කියන්නේ මේකේ onboard graphic disable කරලා තියෙන්නේ. එහෙම නැත්නම් onboard graphic නැහැ කියන එක. මේකට සාමාන්‍ය හේතුව තමයි Intel සමාගම තමන්ගේ CPU නිෂ්පාදනය කරද්දී මේකේ cores ඒ වගේම iGPU එක මේ හැම දෙයක්ම එකට තමයි නිර්මාණය වෙන්නේ. ඉතින් මේ වගේ ප්‍රොඩක්ෂන් එකකට යද්දී පුංචි සිලිකන් වේෆර් එකක මේ වගේ CPU සෑහෙන විශාල ප්‍රමාණයක් නිෂ්පාදනය වෙද්දී මේකෙන් කීපයක මේ iGPU එක වැඩ කරන්නේ නැතුව යන්න පුළුවන්. එතකොට Intel සමාගම කරන දේ තමයි මේ iGPU එක එහෙම නැත්නම් onboard graphics සම්පූර්ණයෙන්ම disable කරලා ඒක මෙන්න මේ F series CPU එකක් විදිහට එවන එක. මෙතනදී වාසිය දෙකක් තියෙනවා. පළවෙනි වාසිය තමයි අපිට සාමාන්‍යයෙන් මිල අඩු මේකෙම 12700 i7 CPU එකත් එක්ක බලද්දී අපිට මිල අඩු වෙනවා. ඒ වගේම තමයි F series CPU එකක් කියලා කියන්නේ මෙතනදී අර iGPU එක එහෙම නැත්නම් onboard graphic තිබ්බ තැනෙන් තාපය නිෂ්පාදනය වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒක heat වෙන්නේ නැහැ onboard graphic වැඩ කරන්න activate වෙන්න. මේ නිසා මේක සම්පූර්ණයෙන්ම disable කරලා තියෙන නිසා මේ CPU එකට පුළුවන් වෙනවා ඒ area එකත් heat එක spread කරන්න පාවිච්චි කරන්න. මේ නිසා Temps සාමාන්‍යයෙන් theory එකේ විදිහට F series CPU එකකදී අඩු වෙන්න ඕනේ iGPU එක වැඩ කරන CPU එකක් එක්ක සාපේක්ෂව. ඉතින් මේ වගේ KF වගේ CPU එකකට යද්දී අනිවාර්යයෙන්ම overclock කරන්න පුළුවන් CPU එකකට මේ වෙනස්කම තියෙනවා කියලා තමයි theory එකේ විදිහට කියන්නේ. හැබැයි ඒක මම තාම check කරලා නැහැ. ඒ වගේම motherboard එක විදිහට මෙතනදී තෝරගෙන තියෙන්නේ Asus B660M Wi-Fi D4 motherboard එකක්. ඉතින් මෙතනදී කියන්න අවශ්‍ය දෙයක් තමයි ඔයගොල්ලෝ motherboard එකක් තෝරගද්දී Wi-Fi කියන පහසුකම පස්සේ යන්න එපා. ඒක තෝරගද්දී මොකද සමහර විට සාමාන්‍ය motherboard එකක් B660 range එකෙන්ම අපිට ටිකක් අඩු මුදලකට තියෙන්න පුළුවන්. හැබැයි Wi-Fi සහ තවත් පහසුකම් ටිකක් එක්ක මේ price එක bump වෙනවා රුපියල් 10000කින් 15000කින් සමහර විට. ඉතින් Wi-Fi කියන එක gaming වලට සහ අනිකුත් වැඩවලට එච්චරම හොඳ දෙයක් නෙවෙයි. ඔයාට විශේෂම fiber connection එකක් wired connection එකක් තියෙනවා නම් ඒක තමයි ඔයා පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයාට අවශ්‍ය නම් රුපියල් 5000කට විතර Bluetooth Wi-Fi මේ හැම දෙයක්ම තියෙන dongle එකක් වගේ දෙයක් බොහොම පහසුවෙන් system එකට plug කරලා ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් එක්ක RAM එක විදිහට අපිට DDR4 3200 MHz AddLink brand එකෙන් අපිට 32GB 16GB sticks දෙකක් විදිහට මෙතනදී 32GB මේ සිස්ටම් එකට තෝරගෙන තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන්
ගේමින් වලට 16GB ඇති. හැබැයි ඔයා 4K rendering editing එහෙම නැත්නම් මෙතනින් එහාට ගිහිල්ලා Chrome browser එකේ ඔයාගේ web browsing වලදී tabs විශාල ප්‍රමාණයක් open කරගෙන multitask කරන කෙනෙක් නම් එහෙම නැත්නම් එතනින් එහාට ගිහිල්ලා ඔයා වැඩ ගොඩක් කරනවා නම් developing මේ වගේ දේවල් එක්ක වැඩිපුර RAM එක පාවිච්චි කරන එකෙන් අපිට තියෙන පහසුව තමයි සාමාන්‍යයෙන් අර ගේමින් වලින් එහාට ගියාම අපිට එකවර programs ගොඩක් software ගොඩක් open කරලා මේ අතර මාරු වෙන්න පුළුවන්. ඉතින් multitasking කරනවා නම් අපිට අනිවාර්යයෙන්ම වැඩි RAM එකකට යන එක වැදගත් වෙනවා. මේ දේවල් එක්ක අපේ boot drive එක විදිහට තෝරගෙන තියෙන්නේ AddLink 1TB NVMe එකක්. ඉතින් 1TB කියලා කියන්නේ අපිට අවශ්‍ය කරන softwares OS මේ හැම දෙයක්ම දාලා ඕනකටත් වඩා ඉඩකඩ තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම කියන්න ඕන දෙයක් තමයි NVMe එකක්. එහෙම නැත්නම් මේ SSD solid state drive වලට එද්දී අපිට තියෙනවා පොඩි ප්‍රශ්නයක්. අපේ සාමාන්‍ය මේ system එකේදී පාවිච්චි වෙන්නේ 2TB hard drive එකක්, mechanical hard drive එකක්. ඉතින් මෙතනදී තියෙන දේ තමයි මේ වගේ hard drive එකක අපිට සම්පූර්ණයෙන්ම මේක red වෙනකම්ම hard එක පුරවන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි SSD වලට ආපුවම මේ විදිහට අපිට SSD එක පිරෙවුවොත් මේක ඉක්මනට fail වෙන්න පටන් ගන්නවා. ඒ නිසා SSD එකේ සම්පූර්ණ ඉඩෙන් 120ක් අනිවාර්යයෙන්ම free තියන්න අවශ්‍යයි. RAM එක ගැන අපි කතා කරා මේ හැම දෙයක් එක්කම අපේ graphic card එක විදිහට මෙතනදී Asus TUF GTX 1660 Ti GPU එකක් තමයි පාවිච්චි කරන්නේ. මේ වෙනකොටත් මම හිතන්නේ price cut down එකක් සෑහෙන ලොකුවට සිද්ධ වුණා. ඉතින් ඕගොල්ලන්ට සෑහෙන හොඳ මුදලකට Nanotech website එකෙන් මේ වෙනකොට order කරගන්න පුළුවන් GPU එක. ඉතින් අපි දන්නවා GPU අපිට වෙනම මිලදී ගන්න බැරි කාලෙකුත් ලංකාවේ තිබ්බා මේ ප්‍රශ්න හැම එකක් එක්කම වගේම mining වල අතුරු ප්‍රතිඵලයක් විදිහට system එකක් ගන්නම ඕනේ graphic card එකක් ගන්න. නමුත් දැන් එතනින් එහාට ගිහිල්ලා ඔයගොල්ලන්ට graphic cards මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් crypto වලින් සිද්ධ කරපු ලොකු effect එකක් කියලා කියන්න පුළුවන් ඒක. මේ වෙනකොට ඒක සාමාන්‍ය වෙලා තියෙන. ඉතින් system එක power up කරන්න අපි පාවිච්චි කරනවා 80+ gold Antec brand එකේ 650 watt power supply එකක්. ඉතින් power supply එක තෝරගද්දි මේ කාලේ අපිට gold එහෙම නැත්නම් platinum power supply වලට යන එක සෑහෙන වැදගත් වෙනවා. මොකද මේ rating එක හරහා 80+ rating එක හරහා අපිට කියන්නේ අපේ system එක watt 650ක්ම ගන්නෙ නැහැ. watt 650 ගොඩක් කට්ටිය අහන ප්‍රශ්නයක් තමයි watt 650 කියලා කිව්වම මේකේ සම්පූර්ණයෙන්ම computer එක හැම වෙලේම watt 650ක් ගන්නවද කියලා නැහැ. ඔයා දාන power supply එක watt 650ක් වෙන්න පුළුවන්, 550ක් වෙන්න පුළුවන්, 800ක් වෙන්න පුළුවන්. ඒ කොහොම වෙතත් ඔයාගේ computer එකට processor එකට graphic card එකට වගේ hard drive වලට lighting මේ හැම දෙයකටම අවශ්‍ය වෙන ප්‍රමාණයට තමයි මේකෙන් out එකක් යන්නේ. ඒ out එක යද්දී එතනදී AC current එක DC බවට direct current බවට පත් වෙලා තමයි අපේ electronic circuits වලට යන්න ඕනේ. ඒ වෙනස්කම සිද්ධ වෙද්දී මේක ඇතුලේ ශක්ති හානියක් ඕනම තැනකදී සිද්ධ වෙනවා. ඒ ශක්ති හානිය අඩු හෝ වැඩි වෙන්න මෙන්න මේ 80+ එක හරහා තමයි අපිට ඒ ගාන හදා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් gold කියලා කියන්නේ මේ ශක්ති හානිය අඩු. ඒ කියන්නේ අපිට power bill එක විදිහට ගත්තම එක දවසෙන් නෙවෙයි. හැබැයි long term ලොකු ඉතුරුවක් කරන්න පුළුවන් investment එකක් වගේම අපිට quality එක වැඩි වෙද්දී components වලට power එක යන quality එකත් එතනදී ඒ නියාමනයත් හොඳට සිද්ධ වෙනවා. ඉතින් ඒ හැම දෙයක් නිසාම heart එක වගේ system එකේ තියෙන power supply එක අනිවාර්යයෙන්ම ලොකු focus එකක් දෙන්න අවශ්‍යයි. ඉස්සරහට අප්ග්‍රේඩ් කරනවද නැද්ද මේ හැම දෙයක් එක්කම. මෙතනදී යෝෂිතයාගේ කූල් එක තෝරගෙන තියෙනවා i7 එක කූල් කරන්න Antec Symphony ARGB 240mm කූල් එකක්. ඉතින් මේ කූල් එක අපි සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම බර වැඩ කරන්න එහෙම නැත්නම් කෝස් හැම එකක්ම මේ තියෙන CPU එකේ වැඩ කරද්දී මේක කූල් එකේ තියාගන්න හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඒ වගේම තමයි Antec casing එකක් මෙතනදී තෝරගෙන තිනවා හොඳ air flow එකක් එක්ක. ඉතින් එහෙමනම් මේ දේවල් තමයි components එන්නේ. මම හිතනවා වෙනදා කියන දේවල් වලින් එහාට ගිහිල්ලා පොඩ්ඩක් වැඩිපුර කතා කරා ඔයගොල්ලෝ දැනගන්න අවශ්‍ය points ටිකක් highlight කරන්න. අපි යමු build එකට සහ performance ගැන කතා කරන්න.
සිස්ටම් එකේ පොෆෝමන්ස් ගැන කතා කරද්දී අපි ස්ට්‍රෙස් ටෙස්ට් එක තමයි දැන් කරන්න යන්නේ. ඉතින් අයිඩල් එකේදී 12700 FCPU එක වොට් 20ක් වගේ පරිභෝජනය කරද්දී සෙල්සියස් අංශක 32ක අයිඩල් ටෙම්ප් එකක තියෙන්නේ. අපේ GPU එක සෙල්සියස් අංශක 41ක් තමයි මෙතනදී තියෙන්නේ දැනට තියෙන ටෙම්ප් එක. ඉතින් මෙතනදී අපි සිද්ධ කරන්නේ මේ blend 3D rendering එක හරහා මේ සිස්ටම් එක ෆුල් වර්ක්ලෝඩ් එකකදී මොන විදිහටද පර්ෆෝම් කරන්න කියන එක ටෙස්ට් කරන එක. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් අපේ 30 ගණන් වල තිබ්බ ටෙම්ප් එක 67 වෙනකන් යනවා. ඒ වගේම තමයි මෙතනදී අපිට බලා ගන්න පුළුවන් කන්සියුම් කරන වොට්ස් ප්‍රමාණය අපේ 20 ඉඳලා 130 වෙනකන් වැඩි වෙනවා. ඉතින් ටෙම්ප් සාමාන්‍යයෙන් 68 වගේ 69-70 රේන්ජ් එකේ තියෙන්නේ. අපි මෙතනදී බලන්න අවශ්‍ය දේ තමයි අපේ කෝස් මොන විදිහටද perform කරන්න කියලා. ඉතින් ටර්බෝ විදිහට ගත්තොත් ඒ කියන්නේ කෝස් එකක් හෝ දෙකක් 4.9 උපරිමයක් යන්න පුළුවන්. මෙතනදී අපේ කෝස් හැම එකක්ම 4.5 GHz වලට ආසන්න විදිහට 4489ක් විදිහට තමයි වැඩ කරන්නේ. ඉතින් 4.5 GHz 4.9 කියලා කියන්නේ ටර්බෝ එක 4.5 කියලා කියන්නේ ඉතාමත් හොඳ ස්පීඩ් එකක් කියන්න පුළුවන් වොට් 135කින් මේ තියෙන performance එක. ඒ වගේම Temps සෙල්සියස් අංශක 72ක් කියලා කියන්නේ full load එකේ වැඩ කරද්දී ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ සිස්ටම් එකේ performance බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් මේ සිස්ටම් එක බිල්ඩ් කරන්නේ යොෂිතගේ වැඩවලට විශේෂයෙන්ම එයා ඔන්ලයින් ස්ටෝ එකක් වෙබ් ඩිසයිනින් මේ වෙනකොට කරනවා. ඒ වගේම 3D printing service එකක් එයා පටන් ගන්නත් එක්ක තමයි මේ PC එක හදන්නේ. ඉතින් ඔයාලගේ 3D printing වැඩ කටයුතු ඒ වගේම වෙබ් ඩිසයිනින් වගේ තියෙනවා නම් ඔන්න පල්ලෙහා මං links දාලා තියෙනවා. ඔයාලට පුළුවන් යොෂිතාත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.